අද ගුරුවරුන් දෙවෙනි වර්තා කරන්න බෑ. පියල් 500ක තෙල් ගහුවා නම් දැන් 2000ක ගන්න වියදම යනවා. මේ මේතරම් බරපතල අර්බුදයක ගුරුවරුන් ගුරුවරුන්ගේ බස් ගාස්තු වැඩි වෙලා, ප්‍රවාහන ගාස්තු වැඩි වෙලා එන්න විදියක් නැහැ. ගුරු විද්‍යාලේ සම්දානයට අධ්‍යාපන අමාත්‍යාංශයෙන් ලිඛිතව දැනුම් දීමක් කළා. අඩුම තරමේ මේ ගුරුවරුන්ට සහනයක් ලෙස ආසන්න පාසලක සේවය කරන්න අවස්ථාව දෙන්න කියලා කිව්වා. ඒක අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම්වරයා ප්‍රතික්ෂේප කළා. දරුවෝ ඉස්කෝලේ ඉන්නෙත් නැහැ. දරුවෝ ඉස්කෝලේ නැති එක ඇහුවම ඇයි එන්නේ නැත්තේ කියලා. ඕන් කියන්නේ අම්මා ගෑස් පොලිමට ගියා. ගෙදර කවුරුත් නැහැ. එහෙම නැත්තම් කියනවා අපිට එන්න ඉන්ධන නැහැ. එතකොට මේ ප්‍රශ්න ටික පේන්නේ කාටද? ගුරුවරු සහ විදුහල්පතිවරුන්. මේකට හේතු වූ දේශපාලනමය තත්ත්වය විසඳන්න කියන එක බල කරන්න තමයි අපි මේ විරෝධතාවය දක්වන්නේ. ගුරුවරු සහ විදුහල්පතිවරු අසනීපනිවාඩු වාර්තා කළ පාසලට එන්නේ නැහැ.